සියලුම දෙනාම සාදරයෙන් පිළිගන්නවා SL Sumith අස්වැසුම අපේ YouTube channel එකට. මේ වීඩියෝ එකෙන් මම ඔයාලට ගෙනලා තියෙන්නේ 2026 පෙබරවාරි මාසේ අස්වැසුම මුදල් කවද්ද අපේ සයිට් එකට ලැබෙන්නේ, සයිට් එකට ලැබෙන මුදල් කවද්ද අපේ බැංකුවට ලැබෙන්නේ, මෙන්න මේ සම්පූර්ණ විස්තරයක්. ඒ නිසා කවුරුත් මේ වීඩියෝ එක මිස් කරගන්න එපා, හැමෝම වීඩියෝ එක බලන්න. එහෙමනම් වැඩි කතා නැතුව අද ගෙන අපි වීඩියෝ එකට යමු. අපි වීඩියෝ එකට යන කලින් වෙනදා වගේ මතක් කරන්න තියෙනවා, ඔයා අපේ YouTube channel එකට අලුත් කෙනෙක් නම් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට සුදු පාට subscribe button එක. මෙන්න මෙතන ටච් කරන්න. මෙතන ටච් කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට බෙල් අයිකන් එක. මෙන්න මෙතන නැවත ටච් කරලා මේ ඕල් කියන තැනට දාගන්න. එතකොට දවස ගානේ ඔයාලට මෙන්න මේ වගේ අස්වැසුම් නිවුස් ඔයාලට බලා ගන්න පුළුවන්. ඔයාලට නොටිෆිකේෂන් එකකින් අපි වීඩියෝ එකක් දැම්ම ගමන් ඔයාගේ ෆෝන් එකට ලැබෙනවා. ඒ නිසා අනිවාර්යෙන් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා එකතු වෙලා ඉන්න. එහෙම නම් වැඩි කතා නැතුව අද ගෙන අපි වීඩියෝ එකට යමු අපි. හරි, මම මෙන්න මේ විදිහට අස්වැසුම සයිට් එකට ආවා. සයිට් එකට ඇවිල්ලා අස්වැසුම අයිති කෙනාගේ ID number එක ටයිප් කරලා මෙන්න මෙතන මේ සර්ච් කියන තැන ටච් කරන්න තියෙන්නේ. මම මේ විදිහට ID number එක ටයිප් කරලා මෙන්න මෙතන මේ සර්ච් කියන තැන ටච් කරගන්නම්. එහෙම ටච් කරගත්තායින් පස්සේ මෙන්න මේ විදිහට සයිට් එක ඇතුළට එනවා. සයිට් එක ඇතුළට ආවින් පස්සේ ඒ ID එක අයිති කෙනාගේ සම්පූර්ණ විස්තරය මෙතන බලා ගන්න පුළුවන්. මෙතන පහළටම යන්න. පහළටම ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් 2026 ජනවාරි මාසේ 28 වෙනිදා අපේ සයිට් එකට මුදල් ලැබුණට පස්සේ තව වෙනකල් මුදල් ලැබිලා නැහැ. ඒ කියන්නේ පෙබරවාරි මාසේ මුදල් තව වෙනකල් සයිට් එකටවත් ලැබිලා නැහැ. සමහරු කියලා තිබුණා මං දැක්කා පෙබරවාරි මාසේ මුදල් 6 වෙනිදා 7 වෙනිදා වෙද්දි අපිට බැංකුවෙන් ගන්න පුළුවන් කියලා. කවුරුත්ම ඒ බොරු වලට අහු වෙලා රස්තියාදු වෙන්න එපා. බැංකුවට ගිහිල්ලා තව වෙනකල් මුදල් සයිට් එකටවත් ලැබිලා නැහැ. සයිට් එකට ලැබුණායින් පස්සේ අපිට බලා ගන්න පුළුවන් මෙතන පහළින් අපිට දිනයක් එක්ක වැටලා තියෙනවා කොච්චර මුදලක් ලැබුණාද, ඒ වගේම කවද්ද ඒ මුදල් අපිට බැංකුවෙන් ගන්න පුළුවන් කියලා. එතකොට ඔයාලට ඒ දිනයට ගිහිල්ලා රස්තියාදු වෙන්නේ නැතුව ඔයාලට පුළුවන් ඒ මුදල් ටික ඔයාගේ අතට ගන්න. ඒ නිසා කවුරුත්ම කියන කතා වලට අහු වෙන්න එපා. ඔයාලගේ සයිට් එකට ඇවිල්ලා චෙක් කරගන්න පුළුවන් මෙතනින් කවද්ද ඔයාගේ මුදල් ටික ලැබෙන්නේ කියලා. එතකොට ඔයාලට පුළුවන් බැංකුවට ගිහිල්ලා ඔයාගේ මුදල් ටික ගන්න. එපා. ඒ වගේම මේ සයිට් එකට ඇවිල්ලා චෙක් කරගන්න දන්නේ නැති කෙනෙක් ඉන්නවා නම් ඔයාලට පුළුවන් මම මගේ YouTube channel එකෙන් වීඩියෝ එකක් ගෙනා. මම ඒ වීඩියෝ එකත් පෙන්නන්නම්. මෙන්න මේ වීඩියෝ එක. මේ වීඩියෝ එක බැලුවේ නැති කෙනෙක් නම් අනිවාර්යෙන් මේ වීඩියෝ එක බලන්න. මේ වීඩියෝ එකේදී මම කියලා තියෙන්නේ කොහොමද ඔයාගේ අස්වැසුම් මුදල් ගෙදරදීම ඔයාගේ ෆෝන් එකෙන් චෙක් කරගන්නේ කියලා. එතකොට ඔයාලට සයිට් එකට ගිහිල්ලා ඔයාගේ ID number එක ටයිප් කරලා කොහොමද චෙක් කරගන්නේ කියලා මේ වීඩියෝ එකේ සම්පූර්ණ විස්තරයක් කරලා තියෙනවා. ඒ නිසා අනිවාර්යෙන් වීඩියෝ එක බලලා කිසිම කෙනෙක්ගෙන් අහන්න නැතුව ඔයාලටම පුළුවන් ඔයාගේ ෆෝන් එකෙන් ඔයාගේ අස්වැසුම් මුදල් කවද්ද ගන්න පුළුවන් කියලා දිනේත් එක්ක සම්පූර්ණ විස්තරයක් බලා ගන්න පුළුවන්. ඒ නිසා අනිවාර්යෙන් මේ වීඩියෝ එක බලන්න. ගොඩක් ලොකු පිරිසක් මේ වීඩියෝ එක බැලුවෙත් නැහැ. 250 ගානක වීව්ස් ප්‍රමාණයක් තියෙන්නේ. මේ ගොඩක් වටින වීඩියෝ එකක්. ඒ නිසා අනිවාර්යෙන් වීඩියෝ එක බලන්න. ඒ වගේම අපේ YouTube channel එකෙන් අස්වැසුම් මුදල්, ඒ කියන්නේ පෙබරවාරි මාසේ අස්වැසුම් මුදල් කවද්ද අපිට ගන්න පුළුවන් කියලා, ඒ වගේම සිස්ටම් එකට ලැබිච්ච ගමන්ම අපේ YouTube channel එකේ වීඩියෝ අරන් එනවා. ඒ නිසා අනිවාර්යෙන්ම channel එක subscribe කරලා එකතු වෙලා ඉන්න. ඒ වගේම අස්වැසුම ගැන තවත් නිවුස්, ඒ කියන්නේ මොකක්ම හරි අලුත්ම නිවුස් එකක් ආවොත් ඒ ගැනත් අපේ YouTube channel එකේ වීඩියෝ අරන් එනවා. ඒ නිසා අනිවාර්යෙන් channel එකත් එක්ක එකතු වෙලා ඉන්න. එහෙමනම් වීඩියෝ එක හොඳ නම් අනිවාර්යෙන් ලයික් එකක් දාන්න වීඩියෝ එක නොතේරෙන තැනක් තියෙනවා අනිවාර්යෙන් පහළින් කමෙන්ට් එකක් දාන්න. එහෙමනම් ඊළඟ වීඩියෝ එකේදී හම්බෙද්දි හැමෝටම සුබ දවසක්.